ටයිටැනික් චිත්‍රපටය ආශ්‍රයෙන් හැදුණු My Heart Will Go On කියන ඉංග්‍රීසි සින්දුවේ සිංහල තේරුම තමයි මම අද කියලා දෙන්න හදන්නේ. මේ චිත්‍රපටය ගැන කිව්වොත් මේ ජැක් සහ රෝස් කියන මේ දෙන්නෙක් ඉන්නවා. මෙයාලා ටයිටැනික් කියන නෞකාවේදී ආදරයෙන් බැඳෙනවා. මේ රෝස් කියන්නේ ගොඩක් උසස් පැලැන්තියක ගැහැණු ළමයෙක්. ජැක් කියන කෙනා එහෙම නැහැ. කොහොම හරි මෙයාලා දෙන්න මෙයාලගේ තරාතිරම් නොබලා දැඩි ලෙස ආදරයෙන් බැඳෙනවා. ඉතින් අවසානයේදී හැබැයි මෙයාලා දෙන්නට එකතු වෙන්න ලැබෙන්නේ නැහැ. මේ නෞකාව මුහුද මැදදී කිබත් වෙනවා. අවසානයේදී මේ රෝස් කියන මේ ගැහැණු ළමයට තියෙන ආදරය නිසාම මේ ජැක් කියන කෙනාට එයාගේ ජීවිතේ පූජා කරන්න සිද්ධ වෙනවා. මේ My Heart Will Go On කියන මේ සින්දුව හැදිලා තියෙන මේ රෝස් කියන මේ ගැහැණු ළමයේගේ හදවතේ නැගෙන දැඩි හැඟීමක් ගැන තමයි මේ සින්දුවේ විස්තර කරන්නේ. Every night in my dreams හැම රාත්‍රියකම මගේ සිහිනයන් තුල I see you මම ඔයාව දකිනවා. I feel you මට ඔයාව දැනෙනවා. That's how I know you. Go on. එහෙමයි මම ඔයාව දන්නේ දිගටම යනවා කියලා. මේකෙන් අදහස් කරන්නේ මේ ජැක් කියන කෙනා මිය ගිහිල්ලානේ. ඉතින් ඒ වුණාට මේ රෝස් කියන ගැහැණු ළමයාගේ හිත තුල ඔහු හැමදාම ජීවමානයි. ඇයට ඇයගේ සිහිනවල ඔහුව පේනවා, දකිනවා. ඉතින් මේ නිසා ඇය දැනගන්නවා මේ ජැක් කියන කෙනා මිය ගියත් ඇයගේ හදවත තුල ඔහු ඉන්නවා කියලා. Far across the distance and spaces between us අපි අතර තියෙන දුරස් බව අපි අතර තියෙන අවකාශයන් you have come to show you go on ඔයා ඇවිල්ලා තියෙනවා පෙන්වීමට ඉදිරිය near far wherever you are ළඟ දුර කොහේ හිටියත් ඔයා I believe that the heart does go on මම විශ්වාස කරනවා හදවත ඉදිරියටම යනවා කියලා. ඒ කියන්නේ ළඟක දුරක කොහේ හිටියත් එයා විශ්වාස කරනවා එයාලගේ ආදරය මිය ගිහිල්ලා නැහැ. ඒක දිගටම තව වැඩි වෙනව මිසක් අඩුවීමක් වෙන්නේ නැහැ කියලා. Once more you open the door. තව පාරක් හදවතේ දොළගුළු විවර කරන්න. And you are here in my heart. And my heart will go on and on. තව පාරක් ඔබ දොර විවර කරන්න. ඔයා මගේ හදවතේ ඔයා මෙහි මගේ හදවත තුල ඉන්නවා. ඒ වගේම දිගටම ඉඳීවි. Love can touch us one time and last for a lifetime. Love can touch us ආදරයට පුළුවන් අපව ස්පර්ශ කරන්න. One time එකපාරක්. And last for a lifetime ඒක මුළු ජීවිත කාලයටම තියෙනවා. And never let go till we are gone ඒක කවදාවත් ඉඩ දෙන්නේ නැහැ යන්න අපි මිය යනතුරුම. ඒ කියන්නේ ආදරයට අපිට ආදරය කියලා කියන්නේ මේකෙන් අදහස් කරන්නේ සත්‍ය ආදරය, සැබෑ ආදරයට පුළුවන් අපව ස්පර්ශ කරන අපේ හදවත තුළට කිඳා බහින්න. හැබැයි ඒ ආදරය අපිට ඇති වෙන්නේ එකම එක පාරයි. ජීවිතේ එකම එක පාරක් තමයි අපිට තව කෙනෙක් කෙරෙහි අවංකවම ආදරයක් ඇති වෙන්නේ. ඒ ආදරය අපි මිය ගියත් හැමදාම තියෙනවා. අපි මැරෙන තුරුම මේ ආදරය අපේ හදවත තුල තියෙනවා. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ කියන එක තමයි මේ පේලියෙන් අදහස් කරන්නේ. Love was when I loved you one true time I had hold to in my life. මේකෙදි කියන්නේ ආදරය කියන්නේ මේ රෝස් කියන කෙනා මේ ජැක් කියන කෙනාට මේ ආදරය කරපු මේ පොඩි කාලේ. ඒක තමයි යාගේ ජීවිතේ අදකපු ලස්සනම යා අල්ලගෙන හිටපු ලස්සනම කාලය කියන්නේ සත්‍ය කාලේ. යා ජීවත් වුණා වගේ දැනෙන කාලේ කියන එක තමයි අදහස් කරන්නේ. We will always go on. අප හැම විටම ඉදිරියට යාවි. ඒ විදිහට අපි දැන් මේ දෙන්න මේ ජැක් කියන කෙනා මිය ගියත් මෙයාලගේ ආදරේ මිය යන්නේ නැතුව හැමදාම එක ඉදිරියට යාවි කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. You are here. There is nothing I fear. ඔයා මෙහි ඉන්නවා. මම බය වෙන කිසිමක් නැහැ. And I know that my heart will go on.
මම දන්නවා මගේ හදවත ඉදිරියටම යනවා කියලා. We will stay for this way. අපි හැමදාම මේ විදිහට ඉමු. සදහටම මේ විදිහට ඉමු කියන. You are safe in my heart and my heart will go on and on. ඔයා මගේ හදවතේ ආරක්ෂිතයි. ඒ වගේම ඉදිරියටත් ඒ විදිහටම ඉඳීවි. දැන් මේ සින්දුවේ ඇත්තටම අර්ථය ගත්තොත් අපි ඇත්තටම ආදරය කරපු කෙනෙක් ළඟක දුරක හරි මිය ගියත් අපිට අපේ ආදරේ මිය යන්නේ නැහැ. ඒක අපේ හදවතේ තියෙනවා. ඒ වගේම අපි ඒ ආදරය කරපු පුද්ගලයා අපිට නිතර නිතර දැනෙනවා. අපිට යාව පේනවා. මෙන්න මේක තමයි මේකේ කෙටි අදහස් වෙන්නේ. කියන්නේ දුර බැහැර ඉන්න කෙනෙක් අහිමි වීමේ දැනෙන දැඩි හැඟීම. ඉතින් ඔවුන් අතර දුරස් බව නොතකා ඇය දිග්ගටම ආදරය කරනවා. ඒ ආදරේ මිය යන්නේ නැතුව ඇය තවදුරටත් ඔහුට ආදරය කරනවා කියන එක තමයි මේ සින්දුවේ අර්ථය වෙන්නේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම YouTube එකේ බලන්න My Heart Will Go On කියලා අනිවාර්යයෙන් මේ සින්දුව අහන්න. හරිම ලස්සන සින්දුවක්. ඔයාලට පුළුවන් ටික ටික අහලා මේක පාඩම් කරගෙන මේ සින්දුවේ තාලෙට ඔයාලටත් කියන්න. එතකොට ඔයාලගේ ඉංග්‍රීසි භාෂාව තවදුරටත් දියුණු කරගන්න ලොකු උපකාරයක් වෙනවා. ඒ වගේම මේ ෆිල්ම් එකත් හොයාගෙන අනිවාර්යයෙන්ම බලන්න.